හෙලෝ යාළුවනේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ පමුදු කවිස් YouTube channel එකට. ඉතින් අද අපි ගෙන vlog එකක්. ඉතින් අපි ආවේ කළුතර බෝධියට. ඉතින් අපි මුලින්ම කළුතර බෝධිය ළඟ චෛත්‍යයට. හරි එහෙනම් ඔයාලා චෛත්‍ය වටපිටාව පොඩ්ඩක් බලන්න. අපි යමු වීඩියෝ එකට. මතක් කරලා channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ ඊට පස්සේ අපි ආවර චෛත්‍ය ඇතුළට. ඉතින් මේ චෛත්‍ය තුල හරිම ලස්සනයි. ඉතින් ඔයාලා මේකට આવත් කෑ ගහන්න එපා. මොකද අනිත් අයට බාධා වෙන විදිහට මේක හැසිරෙන්න එපා. මොකද මම මේ වීඩියෝ එක කරෙත් වීඩියෝ එක කරලා ඉවරලා ඒක රෙකෝඩ් කරේ. හරි එහෙනම් මේ චෛත්‍ය ඇතුළේ හරිම ලස්සනයි. ඉතින් මේක නගින පඩිපෙළත් කුඹුක්ලී වලින් ලස්සනට හදලා තිබ්බා. ඉතින් හොඳටම කියන්නේ චෛත්‍යක ඇතුළේ තව චෛත්‍යයක් තියෙනවා. මේක නම් සුපිරි. ඉතින් ඊට පස්සේ අපි ආවා කළුතර බෝධියට. හරි යාළුවනේ මෙතන වීඩියෝ එක ඉවර කරනවා. එහෙනම් ඔයාලා thank you. bye bye.